යාළුවනේ ඔන්න ඉතින් හැමෝටම සුබ අලුත් අවුරුද්දක් කියලා කියනවා. ඔන්න ඉතින් මේ මම අද සුබ අලුත් අවුරුද්දම ඔන්න මම වැඩ පටන් ගන්න හැදුවා. ඉතින් අපේ අම්මා මගෙන් වැඩ ගන්නවා මේ දර පාලන තමයි මේ යන්න හදන්නේ. ඉතින් ඒක මම තමයි මම ඔයාලට මෙන්න මේ වීඩියෝ එකක් කරන්න යන්නේ. මේ වීඩියෝ එක තමයි කවුද සරුංගලේ. ඔන්න ඉතින් සුපුරුදු පරිදි මම ඔයාලට වීඩියෝ එකක් ගේන්න ඕනින්ද මම මෙහෙම අම්මගේ පිහියත් අරගෙන බොල්ලක් කපා ගන්නද. ඉතින් මේ වීඩියෝ එකක් කරන්න. ඉතින් පිහිය අරගෙන අම්මගේ මේ එළවලු කපන විදිය තමයි මම මේ අරගෙන ආවා. ඉතින් මෙන්න මේ විදිහට සුද්ධ කළා මම සුද්ධ කරන්න හදනකොටම පුතා ෂෙට් මොකද මම ගෑ ගහන්නේ අදත් ගත්ත නේද බිය ඔබට මම දුම්බෝ අනේ මගේ ෆෝන් එක අම්මේ. ඉතින් බොයිස් ඔයාලට පේන ඇතින් මම විඳින දුක. ඉතින් ඔන්න ඒකින්ද මම අම්මගෙන් කතා කරන්න බැරින්ද මම ඔන්න පොරවගෙන ආවා. පොරවෙන් තමයි අද අපි සරුංගලේ හදන්න යන්නේ. ඉතින් මම ඔයාලට අද ගේන සරුංගලේ තමයි කවුද සරුංගලේ. ඉතින් කවුද සරුංගලේ හදලා නැහැ මම ඊට කලින්. ඉතින් මේකෙන් අද ගේන්නේ කවුද සරුංගලේ හදන විදිහ. ඉතින් අපේ අලුත්ම පිහි වර්ගයේ පොරවෙන් තමයි අපි සරුංගලේ හදන්නේ. හරි ඉතින් guys මම මේක පොඩ්ඩක් බිමිත් යනවා හරි බරයි. ඉතින් මම මේ වැඩිත් කරන ගමන් ඔයාලට මම මේ ඉක්මනට වීඩියෝ එක ගෙන්නම්. ඉතින් අපි වැඩි කතා නැති වීඩියෝ එකටම. වීඩියෝ එකට යන්න කලින් කියන්න මගේ channel එක තාම අලුත් වෙනවා. මගේ channel එක අනිවාර්යෙන්ම subscribe කරන්න. ඉතින් එහා පැත්තේ තියෙන bell icon එක තෝල් කරලා ලැබුවොත් ඔයාලට මම වීඩියෝ දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි අනිවාර්යෙන් like කරන්න. ඉතින් අපි යම් වීඩියෝ එකට අපේ පොරව සරුංගලේට. හරි ඉතින් guys අපිට සරුංගලේ හදන්න මුලින්ම අපි මෙන්න මේ විදිහට පිහියෙන් අපේ පොරව පිහියෙන් ඉරටු මෙහෙම කපා ගන්න ඕනේ. චීස්. හරි ඉතින් චීස් කියලා ඔන්න මේ විදිහට අපිට තියෙන ඉරටු සුද්ධ කරගන්න. ඉතින් මම බැලුවා සුද්ධ කරන ක්‍රමයක්. ඉතින් මේවා සුද්ධ කරා හරි ගියේ නෑ. ඉතින් මෙන්න මේ විදිහට පාග ගත්තා. ඉතින් අර මොනවාද එළවලු කපනවා වගේ තමයි ඔන්න ඉරටු සුද්ධ කරේ. ඔන්න ඉතින් guys ඔන්න මේ විදිහට සුපිරියටම අපි ඉරට්ට සුද්ධ කරගත්තා. ඉතින් මේ වගේම අපි ඉරටු කිහිපයක්ම සුද්ධ කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඉරටු 17ක් සුද්ධ කරගන්නවා. ඔන්න ඉතින් සරුංගලේ හදාගන්න මම නූල් පන්දුකුත් අම්මගෙන් හොරකම් කරලා මෙන්න දිව්වා. හරි guys ඉරටු ටිකත් හරි නූල් පන්දුවත් හරි අපිට දැන් තියෙන සරුංගලේ හදන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මුලින්ම දිග ඉරටු වලින් ඉරටු 7ක් ගන්නවා. ඒ කියන්නේ අපේ මැද කොටස තමයි මම මේ ඉරටු 7ක් ගන්නෙ. සාමාන්‍යයෙන් කැඩිච්ච ඒවා හැම පිළට තියාගන්න. මොකද ඒවට ඕනේ පොඩි ඉරටු හින්දා. ඉතින් මේ විදිහට ඉරටු 7ක් අරගෙන අපි ඒක සෙන්ටිමීටර් 62කින් මම මෙන්න මේ විදිහට අපේ පොරවෙන් කපා ගන්නවා. එහෙම ඉරටු 7ම කපා ගත්තාට පස්සේ එක ඉරට්ටක් අපි මහත පැත්ත හීනි පැත්තට දානවා. ඒ මොකද ඔලුවට ශක්තිමත් භාවය හිටින්න ඕන හින්දා නැත්නම් ඉරටු ඔලුවෙන් නැමෙන්න පුළුවන්. ඒක නිසා කෙලවරක් ඒ කියන්නේ මහත පැත්තක් ඔලුව පැත්තට දානවා එක ඉරට්ටක් විතරක්. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට නූලෙන් මේ විදිහට ඉරටු ටික එකතු කරගන්න. නූලෙන් මෙන්න මේ විදිහට ඔතන්න ඕනේ. ඉන්පසු තියෙන අපේ අත්තට්ට කොටස. ඉතින් අත්තට්ටට මම ඉරටු 3 දෙපැත්තට ගන්නවා. ඒ කියන්නේ ඉරටු 6ක්. ඉතින් ඉරටු 6න් එක පැත්තක ඉරටු වල දිග තමයි සෙන්ටිමීටර් 43යි. ඉතින් මෙන්න මේ විදිහට සෙන්ටිමීටර් 43ට ඉරටු 6ම කපා ගන්නවා. ඉන්පසු දෙකෙන්ම සෙන්ටිමීටර් 6 6 අල්ලගෙන අපි මෙන්න මේ විදිහට සෙන්ටිමීටර් 6ක් දෙකෙන්ම ගැට ගහ ගන්න ඕනේ. ඒ කියන්නේ මැද ගැට ගන්න කොටස මෙන්න මේ කොටස සෙන්ටිමීටර් 6යි. ඉතින් මේවා හොඳට ගැට ගහ ගන්න නැත්නම් ඉතින් කැඳ බීල වගේ ගැට ගැහුවොත් නම් මේවා ලිහිලා ඊට පස්සේ අරුංගලේ උඩ යන්නේ නැති වෙයි. මෙන්න මේ විදිහට ගැට ගහගත්තට පස්සේ අපිට මේකේ හරි මැද හොයා ගන්න ඕනේ. ඉතින් මේ පුටුස් නූලෙන් නම් මං තුම් පොටක් විතර දාලා තමයි මේවා ගැට ගහන්නේ. මොකද නැත්නම් හයිය මදි නිසා. ඊට පස්සේ මෙන්න මේ විදිහට නූල දෙපැත්තට තියලා හරි මැද හොයාගත්තට පස්සේ බැලන්ස් එක මෙන්න මේ විදිහට හදා ගන්න ඕනේ. බර පැත්ත මෙන්න මෙහෙම පොඩ්ඩක් සුද්ධ කරලා මොකද පොල් ඉරටු වල කොළ තියෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට බඳ කොටස අපිට ගැට ගහන්න තමයි තියෙන්නේ.
ඉතින් මම මේ ගැට ගහන තැනට සරුංගලේ උඩ කොටසේ ඉඳන් සෙන්ටිමීටර් 19කින් පල්ලහකින් තමයි මම මෙහෙම ගැට ගහගන්නේ. අන්තිමට මම මිනුම් ටික දාන්නම් ඔයාලට. ඊට පස්සේ අපිට තියෙන ඔළුව කොටස ඇද ගන්න. ඉතින් අත්තට්ටේ මැද ඉඳන් මම මේ ගැට ගහන තැනට තියෙන්නේ සෙන්ටිමීටර් 26යි. ඊට පස්සේ ඔළුව කොටසට අදින කෑල්ලේ නූල කොටසේ දිග තමයි සෙන්ටිමීටර් 32යි. ඉතින් මේ විදිහට දෙපැත්තම ඔයාලා සමානව නූල මම මෙන්න මේ පෙන්නන විදිහට නූල තියලා සමානව දෙපැත්තම බැඳ ගන්න ඕනේ. දශමයක් දෙයක් නම් වෙනස් වුණාට කමක් නැහැ. ඊට වඩා නම් වෙනස් කරගන්න යන්න එපා. සරුංගලේ කැරකෙයි අවුල්යයි. ඒ කොටසත් ඇදගත්තට පස්සේ අපිට තියෙන්නේ අත්තට්ටේ පහළ කොටස ඇදගන්න. ඉතින් මේ නූලේ දිග තමයි සෙන්ටිමීටර් 41යි. ඉතින් මේ විදිහට දෙපැත්තම එක සමානව ඇද ගන්න ඕනේ ඔයාලා. ඉතින් බොක්ක වැඩියෙන් ආවොත් අන්තිමට ගලක් වගේ තියලා හදා ගන්න. ඉතින් පේන ඇති ඔයාලට සරුංගලේ ලස්සනට දැන් තියෙන විදිහ. ඉතින් මේ බොක්ක අඩු කරන කතාව මම අන්තිමට වීඩියෝ එකේදී පෙන්නනවා. ඉතින් ඊට පස්සේ තියෙන අපිට පිළ කොටස හදා ගන්න. ඉතින් පිළ කොටසට එක පැත්තකට ඉරුටු දෙක ගානේ ඉරුටු 4ක් අවශ්‍ය වෙනවා. සෙන්ටිමීටර් 29කින් මම මෙන්න මේ විදිහට ඉරුටු 4ම කපාගෙන එක පැත්තකට දෙක දෙපැත්තට ඉරුටු 4 ගැට ගහ ගන්න ඕනේ. ඉතින් බඳට ගැට ගහන කොටසේ සෙන්ටිමීටර් 4ක් අහු වෙන තමයි ගැට ගහන්නේ. එතකොට අපිට එළියට තියෙන්න ඕනේ සෙන්ටිමීටර් 25යි. ඉතින් ඉරුටු දෙක බෙදලා දෙපැත්තට වෙන්න තමයි ගැට ගහන්න ඕනේ. ඉරුටු 4 නම් එකට ගැට ගහ ගන්න යන්න එපා. මොකද මේක දෙපැත්තට ඇදෙන නිසා. ඉතින් එකට නම් ගැට ගහ ගන්න එපා. මේ විදිහට දෙපැත්තට බෙදලාම ගැට ගහ ගන්න. ඉන්පස්ව මෙන්න මේ විදිහට සෙන්ටිමීටර් 38කින් නූල ගැට ගහ ගන්නවා. ඉතින් මම මේ අත්තට්ට ගෑවටම ගැට ගැහුවේ නෑ. මාළු වගේ යට ඉඳන් මැද හරියකට වගේ තමයි ගැට ගැහුවේ. ඒක මම පස්සේ පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ වීඩියෝ එකේදී පේන වෙලාව ඔයාලට ඒ විදිහට මම මැද ගැට ගහලා තියෙන විදිය. මැද කොටසේ යට ඉඳන් සෙන්ටිමීටර් 24කින් තමයි මම මෙන්න මේ ගැට ගහලා තියෙන්නේ. ඊයේ අරුගේ සරුංගලේ හිටි බලහන්කෝ. දුවිය පොඩි එකක් දෙන්නේ දුවන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ කවුඩ සරුංගලේ හැදුවම් පේන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අමතර නූල් ඇදගෙන ඔයාලා සරුංගලේ ලස්සන කරගන්න ඕනේ. ඉතින් ඔයාලා සදාගත්ත සරුංගලයට මෙන්න මේ වගේ කිස් එකකුත් දීලා අපි ඊට පස්සේ අලවන්න දේවල් හොයාගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට අම්මගේ shopping bag ගොඩේ මට හරියන දේවල් තියෙනවද කියලා බලනවා. ඉතින් මෙන්න වගේ කළු පාට shopping එකකුයි කහ පාට shopping එකකුයි මට හම්බුණා. ඉතින් මේ දෙකෙන් තමයි මම දලවන්නේ. ඉතින් සරුංගලේ පට ගාලා අලව ගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ වගේ කළු හරි දස්සින්ගේ මේ shopping bag. ඉතින් මේ shopping bag එක අත විදිහට ගන්නවා ඇති. ඉතින් ඔන්න මම තාස් ගාලා හඳුන් බුරුත් සෙට් කරගත්තා. ඉතින් අපේ වැඩේට අනිවාර්යයෙන්ම මේකක් ඕනේ. හතරක් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් මේක පත්තු කරගන්න අනිවාර්යෙන් ගිනි පෙට්ටියක් අවශ්‍ය වෙනවා. ගිනි පෙට්ටියකුත් පත්තු කරගන්න. හරි. ඉතින් අනිවාර්යයෙන්ම අවශ්‍ය දේ තමයි අපි හදාගත්ත සරුංගලේ. මේක අනිවාර්යෙන් ඕන වෙනවා අලවන්න. ඉතින් මේක නම් දැන් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් පොරව දැන් අපේ පොරවෙන් වැඩ ඉවරයි. හරි. let's go. මේ වගේ කහ පාට shopping එක කපලා අපි සරුංගලයට අලව ගන්න ඕනේ. ඉතින් මම ඒක ඔයාලට පියවරෙන් පියවර පෙන්නන්නම්. ඔයාලා ඒක බලා ගන්න. වීඩියෝ ස්කිප් කරන්න නැතුව බලන්න. මොකද නැත්නම් ඊට පස්සේ ප්‍රශ්න අහන්න එපා. වීඩියෝ එකේ තියෙන දේවල්ම ආය අහන්න එපා. ඉතින් ඒක නිසා ස්කිප් නොකර වීඩියෝ එක බලන්න. හැබැයි මෙහෙම යවුවත් අවුලක් නැහැ. ඉතින් මේ නැට් වගේ තියෙන්නේ.
මැද කහ කොටස අලව ගත්තට පස්සේ දෙපැත්තට මදි වෙන පාඩුවට මම මේ වගේ කළු පාට කෑල්ලක් අලව ගන්න. ඉතින් ඒක ලස්සන පෙනුමකුත් තියෙනවා. ඉතින් ඔයාලා හඳුන්කුරෙන් අලවනකොට පොඩි ළමයි හැම ගොඩක් පරිස්සමින් මොකද හඳුන්කුර මෙහෙන් තියෙනකොට යටින් ඇඟිල්ලේ ඇලෙන්න පුළුවන්, පිච්චෙන්න පුළුවන්. ඒ නිසා ගොඩක් පරිස්සමින් වැඩේ කරන්න. කාගෙන් හරි උදව් හරගෙන හරි කමන්න නැහැ. ඉතින් බොයිස් ඊට පස්සේ අපි මෙන්න හිල් එක තියා ගන්න ඕනේ. හිල් එක ඉදිරි තියා ගන්න. මෙහෙම දාලා මෙහෙම දාන්න. මේ තියෙන මං කපාගත්ත රැලි දාගත්තා. ඉතින් දෙන්නේ නැති. ඉතින් මේ රැලි පොඩ්ඩක් සාමාන්‍ය දික් වෙන්න ඕනේ. ඉතින් මේ රැලි තොන්න ඊට වඩා දික් වෙලා දෙනවා. මේක දෙකුණක් වගේ. මොකද රැලි ටිකක් දාලා අපි දැන් බලමු සේරියාව දාන්න ඇති. සේරියාව දාන්න මම නම් පුටුසුනුලෙන් පොටවල් 10ක් විතර දැම්ම. මොකද නැත්තම් හයිය මදි වෙයි නිසා. ඉතින් මෙච්චර ටයිට් එකක් නම් ඉන්නේ නැහැ මේකට. ඊට පස්සේ අපි හදාගත්ත හිල් එක මෙන්න විදියට දාලා මැද කොළ කෑල්ලක් තියලා මේ විදියට තදට ගැට ගහ ගන්න ඕනේ. ඊට පස්සේ අට කෙලවරත් මම අර පෙන්නපු විදියට හිලෙන් දාලා ඊට පස්සේ අතනින් එළියට ගන්න ඕනේ. ඊට පස්සේ එතනත් හොඳට ගැට ගැහුවට පස්සේ සේරියාව මෙන්න මේ ගානට තිබ්බනම් හරි. ඉතින් සේරියාව මිනුවත් මෙන්න තියෙනවා. ඔන්න ඉතින් අපේ සරුංගලේ වැඩ අවසන්. ඉතින් දැන් අපි බලමු සරුංගලේ ෆොටෝස් ටික. Please tell me that I can't, that I won't, that I fail, that I'll never make it out, yeah. Please tell me all the bad, never good, fill my head full of every single doubt, yeah. Please say any negative thoughts, I pop off when I hear people say I cannot. I get off to the thought of proving everyone wrong, I won't stop to the top, so you better back off and get lost. ඔහො ඔන්න ඉතින් guys අපි අපේ වෙලට සුපුරුදු පරිදිම ආවා. ඔන්න ඉතින් මම පොරවත් ගෙනවා අපේ මොන හරි දෙයකට ඕනේ කියලා. ඉතින් guys ඔන්න මේ සරුංගලේ මම ඔයාලට හදන විදිහ දැන් ඉස්සෙල්ලා කියලා දුන්නා. ඉතින් දැන් බලමු මේ හදපු විදිහටම ලස්සනට උඩ යනවාද කියලා. ගුවන් ගත කරන්න තමයි හදන්නේ. ඉතින් කුඹුරු හායද කියලා මම දන්නේ නැහැ. හරි ඉතින් guys වැඩි පරක්කු කරන්නද අපි යන් සරුංගලේ ආවල බලන්න. Let's go. ඉතින් guys විලේ වතුරක් තියෙනවා. Yeah. Please tell me that I can't, that I won't, that I fail, that I'll never make it out, yeah. Please tell me all the bad, never good, fill my head full of every single doubt, yeah. Please say any negative thoughts, I pop off when I hear people say I cannot. I get off to the thought of proving everyone wrong, I won't stop to the top, so you better back off and get lost. I'ma stay loud, stay proud, never running out, never heading south. I'll be spreading out, call it word of mouth, can't put me down, I'll be getting loud. You can have it doubts, not what I'm about, have your cloud, it be raining now, I keep making sound, go another round, I'm legend bound, can't stop me now. කට්ටිය අතුස්සලා A slow burn like a disease. Just tell me that I can and I'll show you things that you couldn't believe. Just tell me that I can. Just tell me that I can. Just tell me. ඔන්න ඉතින් guys පේන්නේ නැති ඔන්න සරුංගලේ හොඳට මුඩ යාලා තියෙනවා. මේ පේන්නේ නැති පුටුසුම්රෙන් යාලා තින්නේ. ඉතින් පේනවා ඇතිනේ guys සරුංගලේ ගැට ගහලා තියෙන ඉතින් මෙලෝ ටයිට් එකක් නැහැ. ඉතින් ඔයාලට සුපිරියර් නයිට් එකක් එහෙම තියන්න පුළුවන්. පේනවා ඇති සුපිරියර්ම තියන්න පුළුවන්. ඉතින් මේ පේන්නේ නැති තනකොළ ගහක තමයි සරුංගලේ ගැට ගහලා තියෙන්නේ. ඔහො guys ඔන්න ඉතින් අපේ සරුංගලේ පොරවෙන් හදපු සරුංගල ඔන්න හොඳට මුඩ ගියා. ඉතින් ඔයාලට පේන්නේ නැති දැන්ටත් යවලා තියෙන සරුංගලේ උඩ. ඉතින් පිහියන්නේ නැහැ කියලා ඔයාලා කිසිම දෙයකට බය වෙන්න එපා. ඉතින් මේ වගේ පොරවක් භාවිත කරලා ඔයාලා සරුංගලේ හදා ගන්න පුළුවන්. හරි ඉතින් guys ඉවතලන දේ වලින් තමයි මම අද ඔයාලට මේ සරුංගලේ හදන විදිහ කියලා දුන්නේ. ඉතින් ලේසියෙන් ඕනම කෙනෙක්ට ඕනම මොඩෙට මේ සරුංගලේ හදා ගන්න පුළුවන්. ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකත් අපි මේ සරුංගලේට තමයි පොඩි වැඩක් කරන්නේ. ඉතින් මම ඔයාලට ඉඟියක් දුන්නා. අහස් කුරුසි ඉන්න තමයි මේකට කරන්නේ. ඔයාලට දැන් තේරෙන්නේ නැද්ද මම මොකද්ද කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ මම ඉක්මනටම ගෙන්නා. ඉතින් මේ වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන්ම like කරන්න. මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ස්තුතියි.